හරි අපේ channel එකත් එක්ක එකතුලා ඉන්න යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපෙන් අරන් එන තවත් වීඩියෝ එකක් එක්ක. හරි ඉතින් මේ වීඩියෝ එකේදී අපි ඔයාලට අරගෙන එන්නේ ඔයාලගේ WhatsApp account එක ඔයාගේ computer එකට ලේසියෙන්ම login කරගන්නේ කොහොමද කියන එක ගැන. හරි ඉතින් මීට කලින් අපි වීඩියෝ එකේදී කතා කරා QR code එක scan කරලා ඔයාගේ computer එකට WhatsApp web හරහා ඔයාගේ account එකට login වෙන හැටි. ඉතින් මේ වීඩියෝ එකේදී අපි ඔයත් එක්ක කතා කරන්නේ QR code එක නැතිව ඔයාගේ WhatsApp account එකට ඔයාගේ computer එකෙන් login වෙන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඔයාගේ phone එක ළඟ තියෙනවා නම් ඔයාලට පුළුවන් QR එක හරහා ලේසියෙන්ම login වෙන්න. ඉතින් ඔයාගේ phone එක ඔයාගේ computer එක ගාව නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ account එකට ඔයාගේ WhatsApp account එකට login වෙන්න. ඉතින් ඔයාලට අවශ්‍ය නම් QR එක scan කරලා කොහොමද ඔයාගේ WhatsApp එකට ලේසියෙන්ම login වෙන්නේ කියන එක ගැන දැනගන්න අපේ channel එකට ගිහිල්ලා බලන්න අපි ඒ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඊට අමතරව මම link එක description එකේ දාලා තියන්නම්. මේ link එක හරහාත් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. ඉතින් අද අපි කතා කරන්නේ ඔයාගේ WhatsApp account එක QR code එක scan කරන්නේ නැතිව login වෙන්නේ කොහොමද කියන එක ගැන. හරි ඉතින් මේකටත් මම use කරන්නේ WhatsApp web කියන එක. ඉතින් මම ඉස්සෙල්ලම මගේ web browser එක මේ විදිහට open කරගන්නවා. හරි ඊට පස්සේ කරන්න ඕන ඔයා search bar එකේ WhatsApp web කියලා type කරගන්න. ඉතින් මම නම් මෙතන shortcut එකක් දාගෙන ඉන්නවා. කොහොම හරි මම මෙතන WhatsApp web කියලා type කරගන්නවා. හරි ඊට පස්සේ මම මේක enter කරගන්නවා. enter කරාට පස්සේ ඔයාලට මේ විදිහට search result එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින්ම තියෙන WhatsApp web කියලා මෙයාලගේ official site එක. ඉතින් මම මෙතන click කරගන්නවා. click කරලා පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මේ විදිහට website එක load වෙනවා. ඉතින් ඔයාගේ phone එක ඔයාලා ළඟ තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ QR code එක scan කරලා ඔයාගේ account එකට ලේසියෙන්ම login වෙන්න. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ ඔයාගේ phone එක ඔයාලා ළඟ නැත්නම් වෙනත් විදියකින් ඔයාගේ computer එකට ඔයාගේ account එක login කරගන්නේ කොහොමද කියන එක ගැන. හරි ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙනවා link with phone number කියලා option එකක්. ඉතින් ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ ඔයාලට මේ විදිහට අලුතින් page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඔයාගේ phone number එක add කරන්න තැනක්. ඉතින් ඔයා මෙතන phone number එක add කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ශ්‍රී ලංකා කියලා select කරලා නැත්නම් ඔයාලට පුළුවන් මෙතන තියෙන arrow එක click කරලා ඔයා මෙතන ශ්‍රී ලංකා කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනට මේක add කරගන්න. ඉතින් මේ විදිහට type කරාට පස්සේ ඔයාලට මේ විදිහට ශ්‍රී ලංකා කියලා එනවා. ඔයා මෙතන click කරන්න. click කරාට පස්සේ ඔයාලට මේ විදිහට මේක add වෙයි. හරි ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයාගේ phone number එක මෙතනට add කරගන්න ඕන. ඉතින් ඔයා මේ phone number එක add කරද්දී ඔයා මෙතන බිංදුව නැතිව ඉතිරි අංක ටික add කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන 94 කියලා ශ්‍රී ලංකන් code එක තියෙනවා. මේ හින්දා ඔයාලට ඔයාගේ phone number එකේ බිංදුව add කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි ඉතින් මම මේ විදිහට මගේ phone number එක add කරගන්නවා. ඊට පස්සේ මම මෙතන තියෙන next කියලා බටන් එක මම මෙතන click කරගන්නවා. හරි click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පොඩි referral code එකක් ඇවිල්ලා තියෙනවා. හරි ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයාගේ phone එකට යන්න ඕන. එමන් නැත්නම් වෙනත් කොහේ හරි ඔයාගේ phone එක තියෙනවා නම් ඔයාගේ phone එකේ data on කරන්න. on කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp එකේ මෙන්න මේ විදිහට notification එකක් එනවා. මෙන්න මේ notification එක උඩ ඔයා click කරගන්න. හරි ඉතින් ඔයාගේ phone එකේ notification එක click කරාට පස්සේ ඔයාලට මේ විදිහට web page එකක් බලා ගන්න පුළුවන්. ඔයා මෙතන තියෙන confirm කියන බටන් එක උඩ click කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ phone එකේ තියෙන pattern lock එක මෙතනට දෙන්න ඕන. ඉතින් මම මගේ fingerprint එක මෙතනට ලබා දෙනවා. හරි ඊට පස්සේ මේ විදිහට ආයෙත් page එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයා add කරගන්න ඕන ඔයාගේ PC එකේ මේ වෙලාවේ ඔයාට ලබා දීලා තියෙන code එක. හරි ඉතින් මම මේ විදිහට add කරගන්නවා. හරි add කරලා පස්සේ ඔයාලට මේ විදිහට මේක automatic log වෙනවා බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට මේ විදිහට link devices කියලා ඔයාගේ phone එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ WhatsApp account එක ඔයාගේ computer එකේ බලා ගන්නත් පුළුවන්. හරි ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ WhatsApp account එක වෙනත් device කීයකට login වෙලා තියෙනවද කියන එක ගැන. ඉතින් මගේ login වෙලා තියෙන එක device එකක් ඉඳලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙන එක device එකක් විතරයි. ඉතින් ඔයාගේ account එක device ගොඩකට log වෙලා ඉන්නවා නම්
ඒ ඔක්කොම මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඉතින් මේ විදිහට පුළුවන් ඔයාගේ WhatsApp account එකට ඔයාගේ QR code එක scan කරන්නේ නැතිව login වෙන්න. ඉතින් ඔයාගේ phone එක ඔයාලා ළඟ නැත්නම් හරි එහෙම නැත්නම් ඔයාගේ phone එකේ කැමරාව වැඩ කරන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ WhatsApp account එකට ඔයාගේ computer එකෙන් login වෙන්න. හරි ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න. ගොඩක් වෙලාවට මම comment වලට reply කරනවා. හරිද අපි channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. අපේ තවත් අලුත් එක් වීඩියෝ එකක් එක්ක නැවතත් හමු වනතුරු ඔයාලට සුබ දවසක්.